කවුරු හරි කෙනෙක් අපිට උදව්වක් කරාම අපි thank you කියලා ප්‍රතිචාර දක්වනවා. ඉතින් මෙම thank you වලට අමතරව thank you වෙන ප්‍රකාශයට අමතරව අපි අද පාඩම තුලින් සාකච්ඡා කරන්නේ විවිධ ක්‍රම කීපයක් thank you වලට අමතරව විවිධ වෙනස් ක්‍රම කීපයක් යොදා ස්තුති කරන ආකාරය පිළිබඳව. thank you වලට අමතරව දැන් අපිට ප්‍රකාශ කරන්න පුළුවන් thanks කියන ප්‍රකාශය. thanks. ඒ වගේම අපිට ප්‍රකාශ කරන්න පුළුවන් thanks a lot කියන අදහස. මේන් අදහස් වෙන්නේ ගොඩාක් ස්තුතියි කියන අදහස. thanks a lot. ඒ වගේම අපිට පාවිච්චි කරන්න පුළුවන් my warmest thanks කියලා. ඒකත් අපිට සාමාන්‍යයෙන් අපි ස්තුති කිරීමේදී භාවිතා කරන වාක්‍ය රටාවක්. ඒ වගේම I am thankful කියලාත් අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් thank you, thanks, thanks a lot, my warmest thanks, I am thankful යන ප්‍රකාශ ඔබට කරන්න පුළුවන්. ඒ වගේම අපිට පාවිච්චි කරන්න පුළුවන් I am really grateful කියන ප්‍රකාශය. I am really grateful. අපි බොහෝ වෙලාවට කියනවා නේද මේ මම කෘතඥ වෙනවා, මම ඔබට කෘතඥ වෙනවා. අන්න ඒ අදහසේදී අපිට මේ I am really grateful කියන අදහස අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම many thanks, you are the best, I am obliged. අන්න ඒ ප්‍රකාශයනොත් අපිට ස්තුති කිරීමේදී භාවිතා කරන්න. ඊට පස්සෙ මම ඔබේ අවධානය යොමු කරන්න කැමතියි මෙන්න මේ වාක්‍ය රටාවන් කීපය පිළිබඳව. That's mean lot to me. මට ඔබ කරේ ලොකු උදව්වක්. ඒ වගේම it's mean lot to me. ඔබ මට කරේ ලොකු උදව්වක්. අන්න ඒ ආකාරයට අපිට ස්තුති ප්‍රකාශ කරන්න පුළුවන්. ඒ වගේම I appreciate your help. තවත් ක්‍රමයක් I appreciate your help. ඒ වගේම I really appreciate your help. I am really appreciate of what you did. මෙන්න මෙම් ප්‍රකාශ අතර මේන් අදහස් කරන්නේ අපි මම අගේ කොට සලකනවා. මම ඔබගේ උදව්ව අගේ කොට සලකනවා. ඉතින් අනේ ආකාරයටත් ඔබට පුළුවන් භාවිතා කරමින් අනේ ක්‍රම භාවිතා කරමින් ඔබ ස්තුති කරන්න. That's mean lot to me. It's mean a lot to me. I appreciate your help. I really appreciate your help. I am really appreciate of what you did. ඒ වගේම අපිට මෙම ප්‍රකාශත් භාවිතා කරන්න පුළුවන්. I cannot thank you. I cannot thank you. මට ඔයාට ස්තුති කරන්න බෑ. ඒ තරම් ලොකු උදව්වක් මට ඔයා කළා තිනන් මේ වගේ අදහසකදී I cannot thank you කියන ප්‍රකාශය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපිට I can't thank you enough. එම ප්‍රකාශත් ඒ ආකාරයෙන්ම අදහසක් එන්නේ I can't thank you enough. ඒ වගේම අපිට භාවිතා කරන්න පුළුවන් thank ever so much. thank ever so much. ඉතින් අද මෙම කෙටි පාඩම තුළින් මම අදහස් කරේ ඔබට ස්තුති කිරීමේදී thank you වලට අමතරව thank you යන ප්‍රකාශයට අමතරව තවත් අපිට භාවිතා කර හැකි අලුත් ක්‍රම කිහිපයක් පිළිබඳව. ඒ වගේම ඔබ නිතරම වෙනස් අදහස් ප්‍රකාශ කරන්න උත්සාහ කරන්න. ඉතින් මම හිතනවා මෙම ප්‍රකාශයන් ඔබට පාවිච්චි කරන්න පුළුවන් ඔබගේ එදිනෙදා කතා බහේදී. ස්තුතියි. තවත් පාඩමකින් අපි හමු වෙමු.